Hello everyone, this is my new program, short but sweet. අද පාඩමින් මම ඔයාලට කියලා දෙනවා still look කියන phrase එක කොහොමද භාවිතා කරන්න කියලා. You still look. ඔයා තාමත් පේනවා. කොහොමද? තරුණ පාටයි. ඔයා තාමත් තරුණ පාටයි කියලා කියන්නේ මෙහෙමයි. You still look young. You still look young. ඔයා තාමත් තරුණ පාටයි. දැන් I, we, you, they සමග still look භාවිතා කරනවා. නමුත් he, she, it වැනි පද සමග අපි පාවිච්චි කරන්නේ still looks. අන්න ඒ වෙනස මතක තියාගන්න ඕනේ. You still look sad. ඔයා තාමත් දුකින් පාටයි. You still look sad. ඔයා තාමත් දුකින් පාටයි. She still looks very pretty. She still looks very pretty. එයා තාමත් ලස්සනයි. She still looks very pretty. We can say she still looks stunning. Stunning. She still looks gorgeous. That means very beautiful. You still look ill. ඔයා තාමත් අසනීපෙන් වගේ පේන්නේ. අපිට කෙනෙක් දිහා බලපුවාම පේන විදිහ තමයි මේ කියන්නේ. You still look very young. ඔයා තාමත් ගොඩක් තරුණ පාටයි. අපිට ඉතින් මේ වගේ දේවල් කියන්න පුළුවන්. Mr. චන්දන කොතලාවල still looks young. චන්දන කොතලාවල මහත්තයා තාමත් තරුණ පාටයි. අපිට මේවට එකතු කිරීම කරන්නත් පුළුවන්. ඔහු 60 ගණන් වල හිටියට ඔහු තාමත් තරුණ පාටයි. We can say Mr. Chandana is in his 60s but he still looks young. නමුත් ඔහු තාමත් තරුණ පාටයි. මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන පුරුදු වෙන්න. ඉතින් ඔයාගේ දැනුම අනුව මේ රටාවට තව තවත් දේවල් එකතු කරගනිමින් වාක්‍ය අර්ථාන්විත කරගන්න ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි භාෂාවට ආධුනික අයට මේ ඔක්කොම එකපාර කරන්න බැහැනේ. ඒගොල්ලෝ පාඩම් කරගන්න මේ වගේ පොඩි දෙයක්. You still look sad. You still look young. You still look very happy. ඔන්න ඔය වගේ කෙටි වාක්‍ය වලින් යොදා ගන්න. එහෙනම් අපේ අලුත්ම වැඩසටහන short but sweet. ඔයා කමෙන්ට් කරන්න, ලයික් කරන්න අමතක කරන්න එපා. TikTok, Instagram, Facebook මේ සියල්ලෙම දැන් ඔයාට මගේ පාඩම් සම්බන්ධව දැනගන්න හැකියාව තියෙනවා. ඉතින් මගේ ක්ලාස් සම්බන්ධව දැනගන්න අවශ්‍ය නම් ඔයා මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. අද දවසේදී මම අපූර්ව දෙයක් පෙන්වනවා. බොරු නෑ, මවල නෑ, එඩිට් කරලා නෑ. පෙර සූදානමක් ඇතුව කටපාඩම් කරවලා නෑ. මගේ එක පන්තික ඉගෙන ගන්න තවත් එක අතිදක්ෂය. Dear all, through Mr. Saman Yapa's YouTube channel, coincidentally I got a chance to view Major Premchandra's speech. After seeing it, it made me to share some words about Mr. Saman Yapa. I'm a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Additionally, I would like to mention Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura, providing a significant opportunity for residents in that area. His proximity to the University of Gujarat is advantageous, especially for undergraduates looking for develop their English skills alongside academic pursuits. Don't miss this chance. Join with Mr. Yapa and gain the experience to explore the world through English. Wish you all the best. Thank you.
මාගාව බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ. අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක් මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නැහැ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩා උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එකට. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. හරිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙනවා. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.